මේ වීඩියෝ එක හොඳ අවධානයෙන් අහන්න. ඔයා හරියටම තේරුම් ගන්න ඇත්තටම ඔයාට මොකද වුනේ කියලා. ඔයා මේක අද හරියට තේරුම් ගත්තොත් අදම ඔයාගේ ලයිෆ් එක කන පිට හැරෙනවා. මේක මේ විශ්වයේ තියෙන නිර්පේක්ෂ විද්‍යාවක්. මේක කිසිම කෙනෙකුට පක්ෂපාතී නැහැ. ඒ මිනිස්සයා ගලුවට ඇපල් ගෙඩියක් වැටුණා. ඔයාගේ ජීවිතේට මේ කරදරම එන්නේ ඔයාට ඕන සල්ලි. හැබැයි එන්නෙම ණය. සමහරව හිතනවා මේක කරුණේ කියලා. මේ විශ්වයේ එක රෙකෝඩ් වෙනවා. ඉතින් මේ විශ්වයට කිසිම දෙයක් හංගන්න බෑ. තියෙන එකාට තමයි හැමදේම. නැති එකාට මොනවත් නැහැ කියලා. ඒක නීතියක්. මේක තමයි විශ්ව ආකර්ෂණ නීතියේ සරලම සහ ගැඹුරුම සත්‍යය. අද තමයි ඔයාගේ ජීවිතේ අවදි වෙන දවස. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක මම මේ YouTube channel එක පටන් අරගෙන මේ වෙනකන් දාපු හැම වීඩියෝ එකකින්ම මම try කරේ ඔයාලට මෙන්න මේ කරුණු ටික පැහැදිලි කරලා දෙන්න. පළවෙනි එක තමයි මේ විශ්වයේ ආකර්ෂණ නීතිය කියලා එකක් තියෙනවා. ඒක ඇත්තක්. ඒ වගේම තමයි ඔයා දැනුවත්ව හෝ නොදැනුවත්ව ඔයාට ඒක ක්‍රියාත්මක වෙනවා. මේ නීතිය ඔයාට අවශ්‍ය විදිහට ඔයාගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න යොදා ගන්න පුළුවන් දෙයක්. ඒත් එහෙම කරගන්න බැරි වෙලා තියෙන හේතු ටිකත් මම ඔයාලට මේ වෙනකොට පැහැදිලි කරලා දීලා තියෙනවා. සරලවම කිව්වොත් එහෙම ඔයාට law of attraction වැඩ කරන්නේ නැති හේතු ටික මම ඔයාලට දැන් කියලා දීලා තියෙනවා. ඉතින් law of attraction ඔයාට වැඩ කරන්න නම් ඒකෙන් ඔයාට වැඩ ගන්න ඕනේ නම් ඔයාගේ mindset එක හදාගන්න ඕන විදිහත් මම මේ වෙනකොට ඔයාලට පැහැදිලිව කියලා දීලා තියෙනවා. ඉතින් මම තදින්ම විශ්වාස කරනවා ඔයාලා දැන් මේ ඊළඟ පියවරට යන්නේ මේ ගැන හරි අවබෝධයකින් හා විශ්වාසයකින් කියලා. ඒ වගේම තමයි ඔයාලගේ ඔළුව ඇතුලේ තිබ්බ පරණ ප්‍රෝග්‍රෑම් එක ඩිලීට් කරලා අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරන්න ආසාවෙන් උනන්දුවෙන් බලාගෙන ඉන්න සෙට් එකක් කියලා මම විශ්වාස කරනවා. මම දැනටමත් ඔයාලට අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරන්න පටන් අරගෙන තියෙන්නේ. අද ඒකේ වැදගත්ම තැනක් අපිට හමු වෙනවා. ඒක තමයි ඔයාලා මෙච්චර කල් ආසාවෙන් බලන් හිටියේ මාතෘකාව විශ්ව ආකර්ෂණ නීතිය. එහෙම නැත්නම් law of attraction කියන්නේ මොකක්ද කියලා ඔයාලා අද තමයි හරියටම ඉගෙන ගන්න යන්නේ. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලනවා මේ වෙනකන් ඔයාලගේ ඔළුවේ තිබ්බ law of attraction එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය ගැන තිබ්බ අදහස්, අවිශ්වාස, සැක මේ සියල්ලක්ම පැත්තකින් තියලා අද මම කියලා දෙන දේ හරියටම ඔයාගේ ඔළුවට දාගන්න කියලා. මම මේ වීඩියෝ එකනොත් උපරිම try කරනවා මේ ගැන හරියම සරලව, පැහැදිලිව පොඩි ළමයෙකුට පවා තේරුම් ගන්න පුළුවන් විදිහට ඔයාලට මේක කියලා දෙන්න. මම ඔයාට අවධාරණයෙන් කියනවා මේ වීඩියෝ එක හොඳ අවධානයෙන් අහන්න. තේරුනේ නැත්නම් තව සැරයක් අහන්න. ඒත් නැත්නම් තව සැරයක් අහන්න. ඔයා හරියටම තේරුම් ගන්න ඇත්තටම ඔයාට මොකද වුනේ කියලා. ඔයා මේක අද හරියට තේරුම් ගත්තොත් අදම ඔයාගේ ලයිෆ් එක කන පිට හැරෙනවා. ගොඩක් අය හිතනවා මේ විශ්ව ආකර්ෂණ නීතිය එහෙම නැත්නම් law of attraction කියලා කියන්නේ මැජික් එකක් නැත්නම් මොකක් හරි අద్భుත දෙයක්. එහෙම නැත්නම් මේක තවත් එක්තරා ඇදහිල්ලක් වගේ දෙයක් කියලා විතරයි. මේක එහෙම දෙයක් නෙවෙයි. මේක මේ විශ්වයේ තියෙන නිර්පේක්ෂ විද්‍යාවක්. ඉංග්‍රීසියෙන් කියනවා absolute science කියලා. මම එහෙම කිව්වහම ඔයා දැන් බලනවනේ මොකද්ද මේ නිර්පේක්ෂ විද්‍යාවක් කියන්නේ කියලා. මම ඒක ගැන ඊටම කෙටියෙන් මෙහෙම පැහැදිලි කරන්න. මේක කිසිම පුද්ගලයෙක්, කාලයක්, දේශයක්, ආගමක්, පෞද්ගලික මතයක් හෝ බාහිර සාධකයක් මත වෙනස් වෙන දෙයක් නෙවෙයි. මේක තවත් සරල කරන්න මේකේ තියෙන ප්‍රධාන ලක්ෂණ තුනක් මම කියන්නම්. පළවෙනි එක තමයි මේක විශ්වාසයේ මත පදනම් වෙන එකක් නෙවෙයි. ඔයා මේ නීතිය විශ්වාස කරත් නැතත්, ඒ ගැන දැනගෙන හිටියත් නැතත් ඒක ඔයාගේ ජීවිතය ඇතුලේ ක්‍රියාත්මක වෙනවා. දෙවෙනි එක තමයි මේක කිසිම කෙනෙකුට පක්ෂපාතී නැහැ. ඒ කියන්නේ විශ්ව ආකර්ෂණ නීතිය කිසිම කෙනෙකුට විශේෂ සැලකිලි දක්වන්නේ නැහැ. රජෙකුට, හිඟන්නෙකුට, ජනාධිපතිට, මැති ඇමතිවරුන්ට, හොඳ කෙනෙකුට, නරක කෙනෙකුට මේ සියල්ලන්ටම කිසිම ભેදකින් තොරව මේක වැඩ කරනවා. තුන්වෙනි කාරණේ තමයි පුද්ගලයාගෙන් පුද්ගලයාට මේක සාපේක්ෂ නැහැ. ඒ කියන්නේ කෙනාගෙන් කෙනාට මේක වෙනස් වෙන්නේ නැහැ. එක්කෙනෙකුට එක විදිහට වැඩ කරන්නේ, තවත් එක්කෙනෙකුට තවත් විදිහට. එහෙම නැහැ. හැමෝටම එකම විදිහට තමයි බලපාන්නේ. ඔන්න ඔය හේතු ටික නිසා තමයි මම මේකට නිර්පේක්ෂ විද්‍යාවක් කියලා කිව්වේ. මම මේ කියපු කරුණු තුන ඔයා හරි අවධානයෙන් ඇහුවනම්
මේ වෙනකොට ඔයාගේ හිතේ මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්න ඕන. මෙයා දැන් මුලින් කිව්වනේ අපිට මේක වැඩ කරන්නේ නැහැ කියලා. මේක වැඩ කරන්නේ නැති හේතු ටිකත් අපිට දැන් කියලා දුන්නානේ. දැන් කියනවා මේක හැමෝටම එක හා සමානව වැඩ කරනවා කියලා. මොකද්ද මේ කියන කතාව? ඔව් හරි. මම මුලින් එහෙම කිව්වා තමයි. ඒකෙන් මම අදහස් කරේ ඔයාලගේ ජීවිතේ සාර්ථක කරගන්න. ඔයාලගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න. ඔයාට මේක වැඩ කරන්න නැති හේතු ටික තමයි මම ඔයාලට පැහැදිලි කරලා දුන්නේ. කෙටියෙන් කිව්වොත් එහෙම ඔයා දැනුවත්ව හරි නොදැනුවත්ව හරි මේ වෙනකන් ඔයා මේක වැරදි විදිහට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒකේ ප්‍රතිඵල තමයි දැන් ඔයාට ඔය ලැබිලා තියෙන්නේ. හරි මම දැන් ඔයාලට කිව්වනේ මේ law of attraction කියන්නේ මේ විශ්වයේ තියෙන නිරපේක්ෂ විද්‍යාවක් කියලා. ඒක තවත් පැහැදිලි කරොත් එහෙම ඒක හරියට මේ විශ්වයේ තියෙන ගුරුත්වාකර්ෂණ නියමය වගේ. ඔයාලා ඉස්කෝලේ යන කාලේ හැමෝම අහලා තියෙනවනේ අර අයිසැක් නිව්ටන් කියන විද්‍යාඥයා ගැන. ඒ මිනිස්සයා ඔළුවට ඇපල් ගෙඩියක් වැටුණා. සාමාන්‍යයෙන් අපේ ඔළුවට ওই වගේ ඇපල් ගෙඩියක් වගේ දෙයක් වැටුණා නම් මොකද කරන්නේ? ඒක අපි පිහදාලා හරි හොදලා හරි කනවා. හැබැයි මේ මිනිස්සයා ඒකෙන් ගුරුත්වාකර්ෂණ නියමය හොයාගත්තා. ඊට පස්සේ එයා ඒක ගණිතමය සමීකරණ වලින් ලෝකෙටම ඔප්පු කරලා පෙන්නුවා. හැබැයි ඔයා කවදා හරි ගුරුත්වාකර්ෂණය වාගේ S2කින් දැකලා තියෙනවද? අල්ලලා බලලා තියෙනවද? නෑනේ. හැබැයි අපි හැමෝම අද මේක කිසිම තර්කයක් නැතුව පිළිගන්නවා. මෙන්න මෙතන තමයි law of attraction ගැන තියෙන ගැටලුව. law of attraction කියන්නේ අපේ හිතේ තියෙන සිතුවිලි සහ හැඟීම් එක්ක කරන ගනුදෙනුව. ඒක නිසා මේක අර නිව්ටන්ගේ ඇපල් ගෙඩිය කතාවේ වගේ කළු ලෑල්ලක ගණිතමය සමීකරණයකින් හැමෝටම පේන්න ලියලා ඔප්පු කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අන්න ඒක නිසා තමයි බහුතරයක් සාමාන්‍ය මිනිස්සු මේක විශ්වාස කරන්නේ නැත්තේ. හරි මෙච්චර වෙලා මම දැන් උත්සාහ කරේ විශ්ව ආකර්ෂණ නීතිය කියලා දෙයක් මේ විශ්වයේ තියෙනවා. ඒක වැඩ කරනවා කියලා ඔයාලට පැහැදිලි කරන්න. දැන් අපි මේකේ ප්‍රායෝගික පැත්ත බලමු. ඇයි ඔයා කොච්චර මහන්සි වුණත් කොච්චර හොඳ දේවල් ප්‍රාර්ථනා කරත් ඔයාගේ ජීවිතේට මේ කරදරම එන්නේ? ඔයාට ඕන සල්ලි. හැබැයි එන්නෙම ණය. ඔයාට ඕන ආදරය, නිදහස. හැබැයි ඔයාට එන්නෙම ප්‍රශ්න, තණ්ඩු සරුව. සමහරු හිතනවා මේක කරුමේ කියලා. තවත් සමහරු කියනවා මේක ග්‍රහඵල කියලා. මම ඔයාට කියනවා ඔයාගේ කරුමේ හරි, ග්‍රහඵල හරි, ඔයාගේ නරක කාලේ හරි, ඔයාගේ අවාසනාව හරි, ඔයාගේ නොලැබීම හරි මේ මොන ක්‍රමෙන් කිව්වා මේකට එකම හේතුව ඔයා නොදැනුවත්ව ඔයාගේ යටිහිත පාවිච්චි කරලා මේ ප්‍රශ්න ඔක්කොම ඔයාගේ ජීවිතේට ඔයා විසින්ම ආකර්ෂණය කරගෙන තියෙන්නේ කියලා කිව්වොත් ඔයා මාව විශ්වාස කරනවා. දැන් මේකේ විද්‍යාත්මක පැත්ත දිහා පොඩ්ඩක් බලමු. අපි ඉස්කෝලේ ඉගෙනගෙන තියෙන්නේ මේ ලෝකේ තියෙන හැම දෙයක්ම හැදිලා තියෙන්නේ පරමාණු වලින් කියලානේ. ඔයා මම ඔයාගේ අතේ තියෙන ෆෝන් එක ඔයාගේ ඉඳගෙන ඉන්න පුටුව මේ සියලුම දේ හැදිලා තියෙන්නේ පරමාණු වලින් කියලා තමයි අපි ඉගෙන ගත්තේ. හැබැයි අද ක්වොන්ටම් භෞතික විද්‍යාවෙන් අපි ඉංග්‍රීසියෙන් කියනවා ක්වොන්ටම් ෆිසික්ස් කියලා. පැහැදිලිවම ඔප්පු කරලා තියෙනවා මේ පරමාණුවකත් අභ්‍යන්තරයට ගිහිල්ලා බැලුවාම එතන කිසිම ඝන ද්‍රව්‍යයක් නැහැ. අවසානයේට එතන ඉතුරු වෙන්නේ ශක්තියක්. එහෙම නැත්නම් එනර්ජි එකක් විතරයි කියලා. ඒ වගේම තමයි මේ විද්‍යාවෙන් ඊළඟට හොයාගෙන තියෙන භයානකම රහස. අපේ යටිහිතින් නිකුත් වෙන මේ සිතුවිලි වලට තියෙන්නේ ඒ ශක්තියමයි. ඒ එනර්ජි එකමයි. එහෙනම් මේ හැම එනර්ජි එකකටම හැම ශක්තියකටම තියෙන ඒකට අදාළ තරංග මාලාව. ෆ්‍රීකවන්සි එක. අන්න ඒකට අපි කියනවා ভাইබ්‍රේෂන් එකක් කියලා. ඊළඟට ස්නායු විද්‍යාවට අනුව ඔයාගේ මොලේ කියන්නේ නිකම් මස් කුට්ටියක් විතරක් නෙවෙයි. ඒක හරියට මේ විශ්වයේ තියෙන දැවැන්තම බලවත්ම රේඩියෝ ඇන්ටනා එකක් වගේ. ඔයාගේ යටිහිතින් ඔයා නිපදවන හැම සිතුවිල්ලක්ම මේ මොලේ කියන ඇන්ටනා එක හරහා තරංග විදිහට ভাইබ්‍රේෂන් එකක් විදිහට හැමතිස්සෙම මේ විශ්වයට මුදා හරිනවා. මේක තමයි විද්‍යාත්මක පැහැදිලි කිරීම. හැබැයි මම අද ඔයාව එතනින් එහාට තව පොඩ්ඩක් ගැඹුරට අරගෙන යනවා. මම මගේ දෙවෙනි වීඩියෝ එකකින් ඔයාලට කිව්වා අපේ ශරීරයේ ශක්ති මධ්‍යස්ථාන 7ක් තියෙනවා කියලා. අපි ඒකට කියන්නේ චක්‍රා කියලා. මේ චක්‍ර වලින් 7 වෙනි චක්‍රය පිහිටලා තියෙන්නේ අපේ හිස මුදුනේ. ඒකට අපි කියනවා සහස්‍රාර චක්‍රය කියලා. මේ සහස්‍රාර චක්‍රය භෞතිකව කෙලින්ම සම්බන්ධ වෙන්නේ
අපේ මොලේ ඉහළම කොටස වෙන මස්තිෂ්ක බාහිකයටයි අපේ තෙවනි ඇස එහෙම නැත්නම් third eye එක පාලනය කරන පීනියල් කියන ග්‍රන්ථියටයි. ඉතින් විද්‍යානුකූලව අපේ යටිහිතින් එන සිතුවිලි විශ්වයට යන්නේ මොලේ හරහා කියලා කිව්වට ඒකේ ගැඹුරුම තැන තමයි ඇත්තටම මේක සිද්ධ වෙන්නේ අපේ සහස්‍රාර චක්‍රය කියන ශක්ති මධ්‍යස්ථානයේ හරහා. ඒක ගැන දැනට පොඩි අදහසක් ගන්න මේක තවත් ගැඹුරට යන්නේ නැතුව දැනට ඔයා තේරුම් ගන්න ඔයාගේ යටිහිතින් හිතන සිතුවිලි මේ විශ්වයට මුදාහරින්නේ ඔයාගේ මොලේ කියන ඇන්ටනා එක හරහා කියලා. කෙටියෙන් කිව්වොත් ඔයා උදේ නැගිට වෙලේ ඉඳන් රෑ නිින්දට යනකම් දවස පුරාම ඔයා හිතන හැම සිතුවිල්ලක්ම ශක්තියක් විදිහට ඔයාගෙන් මේ විශ්වයට නිකුත් වෙනවා. ඔයා හිතනවා ඇති ඔයා කාටවත් නොදැන ඉන්න කාමරයට වෙලා ආතල් එකේ මනෝපාරක් ගහගෙන ඉන්නකොට ඒක ඔයා විතරයි දන්නේ වෙන කවුරුත් දන්නේ නැහැ කියලා. එහෙම නැත්තම් ඔයා අකමැති ඔයාට තරහ කෙනෙකුට ගිනි ගෙඩියක් දෙන්නේ කොහොමද කියලා ප්ලෑන් කරද්දී කාට හරි හිතින් බැන වෛරයෙන් ක්‍රෝධයෙන් ඊර්ෂ්‍යාවෙන් වැඩ කරද්දී ඔයාගේ ණය ප්‍රශ්න ගැන බයෙන් හිතින් දිද්දි ඔයා හිතනවා ඇති මම මේක කාටවත් කිව්වේ නැහෙනි මම විතරයිනේ මේක දන්නේ කියලා. හැබැයි ඔයා හොඳට තේරුම් ගන්න ඔයා ඒ දේ හිතන හැම තප්පරයකදීම ඔයාගේ සිතුවිල්ල තරංගයක් විදිහට ප්‍රබල ශක්තියක් විදිහට මේ විශ්වයට නිකුත් වෙනවා. මේ විශ්වයේ එක රෙකෝඩ් වෙනවා. ඉතින් මේ විශ්වයට කිසිම දෙයක් හංගන්න බෑ. ඒක මම මේ කියන්නේ ඔයා කියන්නේ මේ නිකම්ම නිකම් මිනිස්සෙක් විතරක් නෙවෙයි. ඔයා හරියට ඇවිදින කතා කරන සිග්නල් ටවර් එකක් වගේ. You are walking talking frequency tower. හරි එහෙනම් අපි බලමු මොකද්ද මේ විශ්ව ආකර්ෂණ නීතිය කියලා කියන්නේ කියලා. මේක හොඳට අවධානයෙන් අහන්න. විශ්ව ආකර්ෂණ නීතිය. එහෙම නැත්නම් law of attraction කියලා කියන්නේ ඔයාගේ යටිහිතේ සිතුවිලි වලින් ඔයා විශ්වයට මුදාහරින ෆ්‍රීකවන්සි එකට සමාන ෆ්‍රීකවන්සි එකක් තියෙන දේවල් නැවත ඔයාට ආකර්ෂණය කරලා දෙන එක. ඒක ඔයාගේ ජීවිතේ ප්‍රායෝගික උදාහරණ වලින් කිව්වොත් එහෙම ඔයාගේ යටිහිතේ නිතරම තියෙන්නේ බය, සැක, දුක, ස්ට්‍රෙස් එක, ණය, අමාරුකම්, නෑ, බෑ, තරහ, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය නම් ඒ කියන දේවල් වලින් ඔයා යටිහිතින් හදන ෆ්‍රීකවන්සි එක නම් විශ්වය කරන්නේ අන්නේ ෆ්‍රීකවන්සි එකට සමාන දේවල්. ඒ කියන්නේ තවත් ප්‍රශ්න, තවත් ණය, තවත් බය හිතෙන, සැක හිතෙන අවස්ථා, තවත් නරක මිනිස්සු ඔයාගේ ජීවිතේට මැග්නට් එකක් වගේ ඇදලා දෙන එක. ඒක හරියට මම මගේ කලින් වීඩියෝ එක කිව්වා වගේ ඔයා ඔයාගේ රේඩියෝ එක ටියුන් කරන් ඉන්නේ දුක FM කියන ෆ්‍රීකවන්සි එකට නම් ඔයාට ඇහෙන්නෙම දුක හිතෙන සින්දු විතරම. දැන් ඔයාට තේරෙනවා ඇති ඔයා පොඩි කාලේ ඉඳන් අහපු අපිට බෑ, අපි දුප්පත්, අපිට සල්ලි නෑ, සල්ලි ගස්වල හැදෙන්නේ නෑ, අපිට ඕවා කරන්න බෑ කියලා කියද්දී ඇයි ඔයාගේ ජීවිතේට ආපහු ඒ දේවල්ම ආවේ කියලා. ඔයා අවුරුදු ගාණක් තිස්සේ විශ්වයට යවුවේ ඒ දුප්පත්කමේ, ඒ බයේ, ඒ නැතිකමේ ෆ්‍රීකවන්සි එක විතරයි. විශ්වය දන්නේ ඔයා මේක ඉල්ලනවද, එපා කියනවද කියලා. විශ්වයට ෆීල් වෙන්නේ ඔයාගේ ভাইබ්‍රේෂන් එක විතරයි. ඔයා දුකින් ඉන්නකොට විශ්වය තවත් දුක් වෙන්න හේතුම හදලා දෙනවා. ඔයා බයෙන් සැකෙන් ඉන්නකොට ඔයා බය වෙන්න ඕන, සැක හිතන්න ඕන දේවල්ම ඔයාට නිර්මාණය කරලා දෙනවා. දැන් ඔයා මේක ඔයාගේ ජීවිතේට හරියටම ගලපලා බලන්න. ඔයා ඔය ලස්සනට හොඳ සූට් එකක් ඇඳලා, සපත්තු දෙකක් දාලා, හොඳට කොණ්ඩේ පීරලා, හොඳ පර්ෆියුම් එකක් ගහගෙන පිට ලෝකෙට පේන්න උජාරුවෙන් යන ඔයා බලන්න ඔයත් එක්ක යන ඔයාගේ ඇතුළින් එක්කෙනා විශ්වයට මේ වෙනකන් මොනවද යවලා තියෙන්නේ, දැනටත් මොනවද යවමින් ඉන්නේ කියලා. ඒකේ ප්‍රතිඵල තමයි ඔයා අද ඔය භුක්ති විඳින්නේ. දැන් ඔයා මේක හද්දී ඔයාට ඔයා ගැනම තරහක්, කලකිරීමක්, පසුතැවීමක් එන්න පුළුවන්. ඔයාට දැන් හිතෙන්න පුළුවන් දෙයියනේ මගේ ජීවිතේට මේ කරදර සේරම දාගත්තේ මමමද කියලා. ඒක තමයි මම මගේ පළවෙනි වීඩියෝ එකකින් ඉඳන් කියන්නේ මේකට වැරදිකාරයා ඔයා නෙවෙයි.
ඔයා පොඩි කාලේ ඉඳන් ප්‍රෝග්‍රෑම් වෙච්ච විදිහ තමයි වරද තියෙන්නේ. ඔයාව කවුරුත් හරියට ප්‍රෝග්‍රෑම් කරේ නැහැ. ඔයාට මේ දේවල් කියලා දුන්නේ නැහැ. අපේ අධ්‍යාපන ක්‍රමය අපිට කියලා දුන්නේ. අපි ඉස්කෝලේ ගිහිල්ලා අපි ඉගෙන ගත්තේ. පොත්පත් පාඩම් කරන්න මිසක් අපේ මේ මනසේ තියෙන විශ්ව ශක්තිය පාවිච්චි කරන විදිහ නෙවෙයි. එහෙනම් අදින් පස්සේ ඔය පහුගිය දේවල් ගැන පසුතැවෙන්න එපා. අද තමයි ඔයාගේ ජීවිතේ අවදි වෙන දවස. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. මේක හොඳට අහගන්න. විශ්ව ආකර්ෂණ නීතියේ තියෙන ලස්සනම දේ තමයි ඔයාට පුළුවන් ඕන වෙලාවක ඔයාගේ රේඩියෝ එකේ ෆ්‍රීකවෙන්සි එක වෙනස් කරගන්න. දැන් ඔයාට ඒක කරන්න හරිම ලේසි. ඒක තමයි මම එකපාරටම ඔයාලට මේ law of attraction එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය ගැන කියලා දෙන්නේ නැතුව මෙච්චර දවසක් ඔයාලට ඒකට අවශ්‍ය කරන බෑග්ග්‍රවුන්ඩ් එක නැත්නම් වටපිටාව ඔයාලට මේ හදලා දුන්නේ. හරි. එහෙනම් කොහොමද මේක දැන් කරන්නේ? මම දැන් ඊළඟට කියලා දෙන කරුණු ටික ඔයා හොඳ අවධානයෙන් අහන්න. මේ කරුණු ටික ඔයාගේ යටිහිතේ හරියට තැම්පත් වෙනකන් කී සැරයක් හරි කමන්නේ මේ වීඩියෝ එක නැවත නැවත බලන්න. පළවෙනි කරුණ හොඳට අවධානයෙන් අහන්න. විශ්වයට ඔයා කියන වචන තේරෙන්නේ නැහැ. ආයිත් මම කියනවා. විශ්වයට ඔයා ඔය කියන වචන තේරෙන්නේ නැහැ. ඔයා වචන වලින් කියලා ඉල්ලන කිසිම දෙයක් විශ්වයෙන් ඔයාට හම්බෙන්නේ නැහැ. දෙවෙනි එක. විශ්වයට තේරෙන්නේ, විශ්වයට ෆීල් වෙන්නේ ඔයාගේ යටිහිතින් හදන සිතුවිලි වලින් ඔයා හදන ভাইබ්‍රේෂන් එක විතරයි. තුන්වෙනි කරුණ තමයි ඔයා මේ අදම මේ දැම්ම ඔයාගේ ඔය ෆ්‍රීකවෙන්සි එක චේන්ජ් කරන්න. ඒක සරලව කිව්වොත් එහෙම ඔයා අදම මේ දැම්ම ඔයා ඔය හිතන විදිහ වෙනස්. හතරවෙනි කාරණේ මේ මොහොතේ ඉඳන් ඔයා නැති දේවල් වලට අඬන එක වහම කරන්න. පස්වෙනි කාරණේ ඔයාට ඕන දේ විශ්වයෙන් ඉල්ලන්න එපා. මොකද ඔයා යමක් ඉල්ලනවා කියන්නේ ඔයාට ඒක නැහැ කියන එක. ඔයා කාගෙන් හරි මොන හරි දෙයක් ඉල්ලන්නේ ඔයාට නැති නිසානේ. එතකොට ඔයාගේ යටිහිතින් විශ්වයට එන ভাইබ්‍රේෂන් එක තමයි ඔයාට නැහැ කියන එක. එතකොට ඔයාට ලැබෙන්නෙම නැතිකමම තමයි. පළවෙනි කාරණේ ඔයා දැන් හොඳට හිතලා බලන්න ඔයාට මේ වෙනකන් තියෙන දේවල් මොනවද කියලා. අනිත් අයට නැති කොච්චර දේවල් ඔයාට තියෙනවද? ඒ ගැන හිතලා සතුටු වෙන්න. ඔයා උදේට නැගිටිනවා, හුස්ම ගන්නවා, ඔයා ජීවත් වෙනවා, ඔයා කනවා, ඔයා බොනවා, ඔයාගේ ඇහැ, කන, අත, පය, ශරීරයේ අනිත් අංග හොඳට වැඩ කරනවා. ඔයාගේ ජීවිතේට තව විවිධාකාර දේවල් ලැබිලා තියෙනවා. ඔයා හිතන්න ඔයාට ඔය දැනට හම්බෙලා තියෙන දේවල් නැති තව කොච්චර කට්ටිය මේ ලෝකේ ඉන්නවද? ඉතින් ඔයාට ඔය තියෙන දේවල් ගැන හිතලා සතුටු වෙන්න. ඔයාට තියෙන දේවල් වලට ස්තුතිවන්ත වෙන්න. ඔය කතාවට කියන්නේ තියෙන එකාට තමයි හැමදේම, නැති එකාට මොනවත් නැහැ කියලා. විශ්ව ආකර්ෂණ නීතියට අනුව ඒ කතාව හරියටම හරි. ඉතින් ඔයා අදම මේ මොහොතේම ඔයාගේ සිතුවිලි වලින් තියෙන එකෙක් වෙන්න. එතකොට ඔයාට හැමදේම හම්බ වෙනවා. හත්වෙනි කරුණ ඔයාට ඕන දේ දැනටමත් ලැබිලා ඉවරයි කියලා විශ්වාස කරලා ඒ සතුට දැන් මේ මොහොතේ අත්විඳින්න. ඔයා ධනවත් කියන හැඟීම ඔයාගේ හිත ඇතුළෙන්ම දැනෙන්න පටන් ගන්න. ඔයා නිරෝගී කියන හැඟීම ඔයාට දැනෙන්න ගන්න. ඔයා සතුටින් ඉන්න. අන්න එදාට මේ මුළු විශ්වයම එකතු වෙලා මිනිස්සු, සිදුවීම්, අවස්ථා ඔක්කොම වෙනස් කරලා ඔයාගේ සිතුවිල්ල ඔයාට භෞතික ලෝකේ නිර්මාණය කරලා දෙනවා. ඒක නීතියක්. අවසාන වශයෙන් ඔයාගේ සිතුවිලි පිරිසිදු කරගන්න. දුක, බය, සැක, තරහ, ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය මේවා තමයි ඔයාගේ යටිහිතින් එන අති ප්‍රබල ශක්තියක් තියෙන ඍණාත්මක තරංග ටික. මේවා තමයි ඔයාගේ සාර්ථකත්වයේ ගමන නවත්තන ප්‍රධානම බාධක ටික. අදින් පස්සේ ඔයා මේ සමාජයේ ඉන්න අසරණෙක් නෙවෙයි. ඔයා හැමදේම අනිත් අයගෙන් ඉල්ලන ඉංගන මානසිකත්වයේ තියෙන කෙනෙකුත් නෙවෙයි. ඔයා කවුරු හරි ඇවිත් ඔයාව ගොඩ දාන්න බලන් ඉන්න කෙනෙකුත් නෙවෙයි. අද ඉඳන් ඔයා තමයි ඔයාගේ යථාර්ථයේ නිර්මාතෘවරයා. You are the creator of your reality.
අද ඉඳන් ඔයා තමයි ඔයාගේ ජීවිතේ නිර්මාණකරුවා. You are the creator of your life. ඔයාගේ සිතුවිලි තමයි ඔයාගේ අනාගතේ ලියන පෑන. මේක තමයි විශ්ව ආකර්ෂණ නීතියේ සරලම සහ ගැඹුරුම සත්‍යය. අවසාන වශයෙන් මම ඔයාලට මේක අවධාරණයෙන් කියනවා. ඔයා විශ්වාස කරත් නැතත් law of attraction එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය ඔයාගේ ජීවිතය ඇතුලේ 100% වැඩ කරනවා. ඔයා මේක අවිශ්වාස කරන එකෙන් විශ්වයට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාට ඔයාගේ ජීවිතේට ලැබෙන්න තියෙන අවස්ථා, මුදල්, සතුට, සාර්ථකත්වය වගේ ගොඩක් දේවල් ඔයාගේ ජීවිතේට ළඟා කරගන්න තියෙන chance එක ඔයාට මිස් වෙනවා වගේම ඔයාට අනවශ්‍ය දේවල් සියල්ලක්ම ඔයා ළඟට එනවා. ඉතින් මේ කතාව ඔයා දන්න, ඔයා ළඟ ඉන්න හැමෝටම කියලා දෙන්න. මේ වීඩියෝ එක ඔයා දන්න හැම දෙනාටම ෂෙයා කරන්න. මම මේ වෙනකන් කියලා දුන්න දේවල් ඔයාගේ ජීවිතේ කරගන්න. එතකොට අනිවාර්යෙන් ඔයාට ගොඩ යන්න පුළුවන්. ඔයාට මේ ගැන දැනුණු අවංක හැඟීම කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒක තමයි මගේ ඉදිරි ගමනට ඔයාලා මට දෙන ශක්තිය. ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු මොකද්ද මේ ධනාත්මක චින්තනය. එහෙම නැත්නම් පොසිටිව් තින්කින් කියලා කියන්නේ කියලා. හැමෝටම ජය වේවා. ඔයා තාමත් අපේ WhatsApp group එකට හරි WhatsApp channel එකට හරි join වුණේ නැත්නම් අද මේ දෙකෙන් එකකට join වෙන්න කියලා මම ඔයාලට ආදරෙන් මතක් කරනවා. මොකද අපේ මේ unlimited පවුලේ සමාජිකයන්ට පමණක් හිමි වෙන ඉතාමත් සුවිශේෂී වරප්‍රසාද සහ අවස්ථාවන් රැසක් අනාගතයේදී මේ හරහා නිර්මාණය වෙන්න තියෙනවා. මේ දෙකේ links මම පහළ comment section එකේ mention කරලා තියෙනවා. අද 2026 ජූනි 12 වෙනිදා. තව හරියටම දවස් 3621කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක